Vidunet Taxila Vidusip Taxila Vidunet Taxila Vidunet Taxila සුබ සන්ධ්‍යාවක් කිව්වා සියලු දිනාටම. ඇත්තටම අපි අද තක්ෂිලා පෙරමග වැඩසටහන දෙවැනි අදියරේට තමයි පාලන කරලා තියෙන්නේ. මේ දෙවැනි අදියරේදී ඇත්තටම අපි තක්ෂිලා පෙරමග වැඩසටහනේදී අපි විවිධ මාතෘකා ඔස්සේ ගමන් කරමින් සිටිනවා. ඉතින් අපිට අපි විදේශයෙන් විශේෂයෙන්ම අධ්‍යාපනය ලබනකොට එහෙම නැත්නම් රැකියාවක් කරනකොට අපිට සමහරට විදේශ රටක පුහුණුවක් හෝ විදේශ රටක රැකියාවක් කරන්න අවස්ථාවක් ලැබෙනවා. ඉතින් විදේශ රටක පුහුණුව ලබන වෙලාවට අපිට සමහර අවස්ථාවලදී අපිට සිද්ධ වෙනවා විවිධ බාධක කම්කටොළු වලට මුහුණ දෙන්න. ඉතින් ඒ වෙලාවට අපිට පුළුවන් නම් කාගේ හරි උදව්වක් ගන්න. එහෙම නැත්නම් කොහොම හරි අපිට ඒකේ කාගේ හරි උදව්වක් එහෙම නැත්නම් කාගේ හරි උපදේශක් ලබා ගන්න ඒක කරන්නේ කොහොමද කියලා අපිට පුළුවන් මේ ක්‍රමවේදේ ක්‍රමානුකූලව බාධක නැතුව අපිට ඉදිරියට යන්න. ඉතින් අපිත් ඒ වගේම මටත් පෞද්ගලිකව මේ විදේශ පුහුණුව නැත්නම් විදේශ රටක රැකියාවක් කරන්න සිද්ධ වෙලා තියෙනවා අපේ අධ්‍යාපන ක්‍රමේ නැත්නම් අධ්‍යාපන ඉහළ ලබා ගන්නකොට එතෙන්දී විවිධ කම්කටොළු බාධක ඒවට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. මේ බාධක වලට මුහුණ දෙනකොට මටත් හිතලා තියෙනවා සමහර වෙලාවට අපිට මේ දේවල් මීට වඩා වෙනස් ක්‍රමයකට කරන්න තිබුණා නම් හොඳයි කියලා. ඉතින් මේ දේවල් වලට අපි සමහර තැන්වලදී අපි අපේ ජේෂ්ඨයන්ගෙන් උපදෙස් ලබාගෙන තියෙනවා. සමහර තැන්වලදී අපිට මේ වගේ උපදෙස් ලබා දෙන්න වඩා අපිට අත්දැකීම් ලබා ගන්න අපේම අත්දැකීමක් විදියට. නමුත් මේ වගේ දුෂ්කර ජීවිතයකින් දුෂ්කර ක්‍රමයකින් ඒ තැන්වලට ළඟා වෙච්ච අයගේ විවිධ අත්දැකීම් තියෙනවා. ඔවුන් විවිධ ක්‍රම වලට ළඟා වෙලා තියෙනවා. එතෙන්දී අපි ඔවුන් දන්නවා මීට වඩා ලේසි ක්‍රමයකින් නැත්නම් මීට වඩා පහසු කාලයකින් කෙටි කාලයකින් මේ වගේ තැනකට ළඟා වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඒ සම්බන්ධයෙන් අද කතා කරන්න මම විශේෂිත පුද්ගලයෙක් එක්ක ආවා. ඔහු මටත් ඉතාමත් විශේෂිතයි. මොකද මමත් අපි දෙන්නම එකම බෝඩිමේ හිටපු සහෘදයෝ දෙන්නෙක්. ඇත්තටම මේ එකම බෝඩිමේ ඇත්තටම මගේ අපේ යාළුවෙක්ගේ ගරාජ් එකේ ඉන්න පාඩම් කරපු යාළුවෝ දෙන්නෙක්. ඇත්තටම ගරාජ් එකේ එකම ගරාජ් එකේ තියෙන ලොකු ගියර් බොක්ස් එකක්. ඒ ගියර් බොක්ස් එකේ ප්‍රයිවිල් එකක් තියෙනවා. ඒ ප්‍රයිවිල් එකේ දෙපැත්තේ පොත් තියාගෙන පාඩම් කරපු මගේ අනිත් අධ්‍යාපන සගයෙක් තමයි මම අඳුන්වා දෙන්න යන්නේ. ඇත්තටම ඔහු මට වඩා වසර කිහිපයක් ජ්‍යෙෂ්ඨයි. ඔහු මේ ක්‍රියාවලිය දාමේ ඉදිරියට යද්දී ඇත්තටම ඉතාමත් විශේෂිත ගමන් මාර්ගවල ඒ වගේම දුෂ්කර ගමන් මාර්ගවල ගමන් කළා තමයි ඔහුගේ ගමනාන්තය ලබන්නේ. ඔහු ඇත්තටම මම අඳුනලා දෙනවා තුසිත් පොතුපිටිය. ඔහු ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ BSc එකක් එහෙම නැත්නම් කෙමිස්ට්‍රි ස්පෙෂල් එකක් ලබාගෙන ඊට පස්සේ එතනින් පස්සේ ඔහු ආචාර්ය උපාධිය ලබා ගන්න කාඩිෆ් විශ්වවිද්‍යාලය කියන්නේ වේල්ස්යේ තියෙන කාඩිෆ් කියලා විශ්වවිද්‍යාලයක් UK වල ඒකට ගිහිල්ලා ඒකෙන් PhD එක ලබාගෙන ඊට පස්සේ Royal College of Chemistry කියන එකේ membership එක ලබාගෙන ඊට පස්සේ තවත් විශේෂිත පශ්චාත් උපාධි දෙකක් ලබා ගන්න. එකක් ඇල්බර්ටා වල තියෙන professional chemistry කියන එකත් ඒ වගේම USA වල තියෙන liquid and lubricant වල වශයෙන් කියන්නේ ද්‍රව සහ ලීසි ද්‍රව්‍ය ගැන තියෙන විශේෂිත කෙමිස්ට්‍රි පාඨමාලාවකුත් හදාරලා ඒකත් පරිණත කරලා තියෙනවා. ඔහු මේ වෙනකොට කැනඩාවේ වාසය කරන්නේ. කැනඩාවේ එනර්ජි සම්බන්ධයෙන් එනත ශක්තිය සම්බන්ධයෙන් තියෙන විෂයන් වල ලීඩ් ඇනලිටිකල් කෙමිස්ට් ඒ කියන්නේ ප්‍රධාන රසායනඥයා විදිහට කටයුතු කරනවා. මම ආරාධනා කරනවා තුසිත් පොතුපිටිය නැත්නම් මගේ සහෘදයාට තුසිත් අයියේ ඔබට මයික්‍රොෆෝන් එක. ඇහෙනවද හැමෝටම? ඇහෙනවා. සුබ සන්ධ්‍යාවක් හැමෝටම. ගංගනාත් බොහොම ස්තුතියි ඉන්ට්‍රොඩක්ෂන් එකට. ගංගනාත් ටිකක් කිව්වා අපි ගැන. මම තව පොඩ්ඩක් එක්කහුව කරන්නම් එතනට මේ ගංගනාත් කියපු ටිකටම. අපි දෙන්නම එක ගරාජ් එකේ පාඩම් කරපු අය. මම ශිෂ්‍යත්වයේ ෆේල්, O level යන්තම් පාස්, A level විෂයන් 4න් 3ක් ෆේල්. පළවෙනි පාර කෙමිස්ට්‍රි වලට කේස් එකක් තිබ්බා. එතනින් පටන් ගත්ත තමයි UBC එකෙන් අන්තිමට ඉවර කළේ. ඊගාවට මට ඕගොල්ලන්ට කියන්න වැදගත් දෙයක් තියෙනවා. මේ
මේ පිටරට education ගැන කතා කරනකොට දුවේ පුතේ I just want you to understand very basic concept that every Sri Lankan kids have. You are extremely talented people, and you're not second to anyone in the world. No one is superior to you. Make sure be proud of yourself, and I know it because I work with many type of people around the world, and you're not second to anyone. So be proud of yourself. ඊගාවට මම මේ පොඩි world map එකක් දැම්මා මේ මගේ slide එකට. මම හිතන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක මේ ඒකේ මේ මෙතන මෙන්න මේ ඉන්දියාවට පහලින් තමයි ඔයගොල්ලෝ දැන් ඉන්නේ. පොඩක් කල්පනා කරලා බලන්න ඒක ඇරියාම සම්පූර්ණ world map එක මෙව කරලා බැලුවාම ඔයගොල්ලන්ට පේනවා ඔයගොල්ලන්ට තියෙන ඔයගොල්ලෝ මෙතනින් මේ ලංකාවෙන් step එකක් එළියට තිබ්බොත් with a backup plan. ඔයගොල්ලන්ට තියෙන opportunities, especially talking about Canada, US, and then Europe, and then Australia, New Zealand, that side. මේ ඒකින්ද කල්පනා කරලා බලන්න මේ මොකද්ද මේ කරන්න හදන්නේ කියලා. Opportunities unlimited. Whatever you want is already there. So you just need to chase it. Whether you chase it or not is up to you. So make sure you do not give up during this process. Okay. So let's move on to the topic. First මම මුලින්ම දෙන්නම් පොඩි introduction එකක්. ඊගාවට මම ඔයගලන්ට කියලා දෙන්නම් මොනවද ඔයගලන්ට තියෙන available options කියලා. එකක් working, අනිත් එක studying. ඊගාවට මම ඔයගලන්ට පෙන්නන්නම් how to get it කියන එක. ඊගාවට ඔයගොල්ලන්ගේ වැදගත්ම දේ තමයි මේ අන්තිම දේ. ඔයගොල්ලෝ dream big but realistic. Okay, maybe it's not realistic today, but when you think back after 5 years, you might think about that, oh, I did this. So that kind of attitude. මම ඔයගොල්ලන්ගෙන් මුලින්ම විනාඩි 10ක් විතර විනාඩි 10ක් 5ක් විතර ගන්නවා මේ මට මේ தත්ත්වය හදලා දීපු අයට ඉස්සෙල්ලම thank කරන්න. Parents and family. It was obviously gratitude to Mother Taxila, my dear teachers, and my best friend always Dinesh. Honor to Taxila Cadet, and particularly Human Resource Development Unit in Taxila. Taxila Cadet was so important during my journey. As Mama මුලින් කිව්වා වගේ මම විෂයන් 4න් 3ක් fail first time එකේ. ඊට පස්සේ මම campus එකට ගියේ ඒ විෂයන් වලින් නෙමෙයි. මම campus එකට ගියේ එක විෂයක් තමයි Taxila Cadets. මුලින්ම මේ teacher ඉස්සලා හඳුන්වලා දෙන්නම්. මේ ඉන්නේ රණසිංහ teacher. මෙයා තමයි අපේ O level වලට එනකම් පන්ති බාර teacher. අපි මොන වැරද්ද කළත් teacher හැමතිස්සෙම අපිව protect කළා. හැබැයි behind the doors එයා always අපිට අවවාද දුන්නා ඕක වැරදි ඕක කරන්න එපා. එහෙම තමයි ඒ විදිහට තමයි එයා අපිව protect කළේ. ඊළඟට මේ ඉන්නේ සෙන්දනායක sir. අපි උදේට ඉස්කෝලේ එනවා. උදේට අපි ඉස්කෝලේ එන්නේ 4ට. ඇවිල්ලා කැඩටින් කරනවා. කැඩටින් කළා මාන්සි. ඊට පස්සේ මම දවසක් ඉතින් උදේ පීරියඩ් එකට එන්න බැරුව සෙන්දනායක සර්ගේ පීරියඩ් එක කට් වෙලා මට සෙන්දනායක සර් අතටම අල්ලගත්තා. අල්ලගෙන මට කිව්වා පුතා කොහෙද යන්නේ? අද පරක් වුණාද කියලා ඇහුවා. සෙන්දනායක සර් සාමාන්‍යයෙන් කාටවත් මොකුත් කියන්නේ නැහැ. ඒ වෙලාවේ සෙන්දනායක සර් මට හොඳ අවවාදයක් දුන්නා. ඒ තමයි පුතා ඔයාට හරි විෂය තියෙනවනේ. විෂය වුණාට කමන්නේ බලන කෝණය වෙනස් කරලා පොඩ්ඩක් එළිය බලන්න. එතකොට ඔයාට ලස්සන ලෝකයක් පෙනෙයි කියලා එයා මට කිව්වා. ඒක මම අදටත් පාවිච්චි කරනවා. හැම ප්‍රශ්නයක් ආවම බලන කෝණය වෙනස් කරලා බැලුවම ඔයගොල්ලන්ට ගොඩාක් දේවල් පෙනෙන්න පටන් ගන්නවා. ඒකින්ද කල්පනා කරලා බලන්න ඔයගොල්ලන්ගේ ජර්නි එකේදී foreign education and foreign working කියන concept එක ගත්තාම ගොඩාක් frustration එනවා. ඒව මම කියලා දෙන්නම් තව ටිකකින්. ඒ වෙලාවට ඔයගොල්ලන්ට වැදගත් ඒ බලන කෝණය වෙනස් කරලා බැලුවම මේකේ තියෙන වටිනාකම. මේ ඉන්නේ උපාලි සර් අපි හැමෝම දන්නවා. උපාලි සර් තමයි discipline guru. Foreign education even Sri Lankan education, when you go to the university, discipline කියන එක very important. මම 4ට නැගිටිනවා. 4 ඉඳන් 6 වෙනකම් පාඩම් කරනවා. මම හිතන්නේ මේ ප්‍රොෆෙසර් අපේ පළවෙනි සෙෂන් එකේදී ආ පොඩ්ඩක් කියලා දුන්නා මේ ගැන. පොඩ්ඩක් ඒ ගැනත් කල්පනා කරන්න.
මේ ඉන්නේ මගේ රසායන විද්‍යා අයන් ආයන කියලා දීපු මිස් අපි ඉතින් ඉස්කෝලේ යන කාලේ හරියට විෂය අපිට ඉතින් මං කරපු වැරදි වැඩකට මිස් මට බැනලා මිස් කිව්වා තුසිත් තමසෙට උගන්වන්න මට තේරෙන්නේ නැහැ. තමසෙට පුළුවන් විදිහට ඉගෙන ගන්නවා. ඒ concept එක හරි වැදගත් ඕගොල්ලෝ යුනිවර්සිටි යනකොට especially post grad එකකට යනකොට විශේෂයෙන්ම ඕගොල්ලන්ට තනියෙන් තමයි ඉගෙන ගන්න වෙන්නේ. ඒ දීපු දේ හොඳට මතක තියාගත්තමම හැබැයි ඒක මට සෑහෙන ප්‍රයෝජනවත් වුණා post grad කරනකොට. ඒ මොකද හැමදාම අපි research papers කියවලා ඒක practically බලලා අපිම තමා කරන්න ඕනේ. හරිම frustrated but ඒ අදහස මට හරිය වැදගත් වුණා. ඊළඟට රසායන විද්‍යාවේ ඊළඟ ටික කියලා දුන්නේ ආනන්ද විජේපාල සර්. තාමත් මං හිතන්නේ රසායන විද්‍යාව උගන්වනවා මං දන්නෙත් නෑ හරියට. but එයා තමයි ඊළඟ step එක ගත්තේ. ඊළඟට gratitude to motivation. So mainly Professor Darshi Bopegedara. එයා පේරාදෙනියේ chemistry special එක කළා US ගිහිල්ලා US වල PhD එක කළා. දැන් US වල ඉන්නේ. අපි third year ඉන්නේ at the university එකට එයා ආවා sabbatical leave අරගෙන. ඒ ඇවිල්ලා අපිට ඉගෙනුවා ටිකක් complicated subject එකක් quantum mechanics කියලා. ඒක ටිකක් maths chemistry සම්බන්ධ විෂයක්. ටිකක් තේරුම් ගන්න අමාරුයි. එයා අපේ දක්ෂතා අඳුනගෙන හැමදාම එයාගේ lecture එකෙන් විනාඩි 10ක් අරගෙන අපිව push කළා. ඕගොල්ලෝ මෙතනින් නවතින්න එපා. ඕගොල්ලෝ ඉස්සරහට යන්න. ඕගොල්ලෝ හරි දක්ෂයි. මම අද ඕගොල්ලන්ට කියපු දේ. ඇත්තරම මේ මම අද කියන්නේ සම්පූර්ණ විස්තරේ එයා අපිට අවුරුදු 20කට විතර කලින් කියපු දෙයක්. මේ ඒකින්ද මම එයාවත් මෙතනදි මතක් කරනවා. මේ ආව කවුරුත් හැමෝම දන්නවා ඇති ප්‍රොෆෙසර් සුදන්ත ලියනගේ University of Sri Jagadhanpur දැන් vice chancellor. එයා තමයි මගේ project supervisor undergraduate එකේ. අපි දෙන්නම PhDs කළේ ප්‍රොෆෙසර් පීටර් එඩ්වර්ඩ්ස් යටතේ. සුදන්ත සර් මට හරියට උදව් කළා ප්‍රොෆෙසර් පීටර් එඩ්වර්ඩ්ගේ group එකට යන්න. පීටර් එඩ්වර්ඩ්ස් කියන්නේ රසායන විද්‍යාව organometallic chemistry වල ගුරු සෑහෙන knowledge එකක් තියෙන කෙනෙක්. ඒ ඔක්කොම මතක් කරලා අපි ඊළඟට move වෙමු අපේ මාතෘකාවට. Why am I doing this? මම හිතනවා ශ්‍රී ලංකන් සිස්ටම් එකේ කමියුනිටි එකේ ලොකු ගැප් එකක් තියෙනවා. ඇති නැති පරතරය ඒ ඇති නැති පරතරය අඩු කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා through education. So that's one of the reasons that I'm doing this. And then I'll share some information related to this topic and explain you how easy, how difficult the process is, and then that will build your confidence about the process. අපි ඉස්සෙල්ලාම කතා කරමු employment overseas ගැන. Employment overseas ගත්තාම usually category දෙකක් තියෙනවා, skill trade and non skill trade. Value added or non skill trade එක non value added එක. Skill trade එකට ගියාම ඒගොල්ලෝ paid very well. You have a cool life. Always there is a shortage. ඕගොල්ලන්ට මම මේක ප්‍රොමෝට් non skill trade එක ප්‍රොමෝට් කරන්න යන්නේ නැහැ. මොකද මම මුලින් කිව්වා වගේ මම විශ්වාස කරනවා ඕගොල්ලෝ අති දක්ෂ ළමයි ලංකාවේ තියෙන competitive exams වලින් පාස් වෙලා මේ ලෝකේ තරණය කරන්න හදන අය. ඒකින්ද මම ඕගොල්ලන්ට non skill trade එක ගැන විස්තර කරන්න යන්නේ ඒක මං හිතන්නේ ඕගොල්ලන්ට වැදගත් කියලා. ඊගාවට skill trade එක ගත්තාම අපිට ඒක skill එක gain කරන්න පුළුවන් through education, BSc, MSc, PhD. ඊගාවට gain through the experience. ඕගොල්ලන්ට පුළුවන් skill එක gain කරන්න experience වලදී, but experience වලදී gain කරනකොට ඕගොල්ලන්ට පොඩි ප්‍රශ්නයක් එනවා immigration වලට. ඔගොල්ලෝ වයසට යනවා යම් restriction එකක් එනවා මේ ඔගොල්ලෝ skill එක gain කරනකොට. එහෙම කරපු අයත් ඉන්නවා but ඒක එච්චරම not good. Especially gain it from formal education ගත්තාම මෙහෙ වඩාක්ම මේ බලපාන්නේ ඔය STEM කියන එක. ඒක තමයි science, technology, engineering, maths. ඔය හතර තමයි මූලිකවම North America, even Europe concentrate කරන්නේ. ඒගොල්ලන්ට අවශ්‍ය skill එක shortage එකක් තියෙනවා ඔය field වල. ඒකින්ද හැමතිස්සෙම shortage එක තියෙනවා. ඒක කවදාවත් නැති වෙන්නේ නැහැ. ඒකින්ද ඔය subject ඕගොල්ලෝ මොනවා හරි විෂයන් කරනවා නම් A level වලදී ඔය subject පුළුවන් නම් mix කරලා ගන්න, බලන්න mix කරලා ගන්න පුළුවන්ද කියලා.
අපි තව පොඩ්ඩක් කතා කරමු ඊගාවට ස්කිල් ට්‍රේඩ් එක ගැන. ස්කිල් ට්‍රේඩ් එකට ගියාම ඔයගොල්ලන්ට ගන්න පුළුවන් permanent offer එකක් එහෙම නැත්නම් temporary offer එකක්. permanent offer very rare බොහොම කලාතුරකින් තමයි හම්බ වෙන්නේ. impossible to get. government එක restrictions තියනවා ඒවා ගන්න. මොකද මෙහි ඉන්න අයට priority එක දීලා තමයි ඊට පස්සේ ඒගොල්ලෝ world එකට යන්නේ. හැබැයි මෙහි හොයන්න බැරි වුණොත් ඒගොල්ලෝ එතනින් එහාට ගිහිල්ලා කට්ටිය හොයනවා. Competition is always super high. So it's not that good for you to come here and then work. But temporary offer very abundant. ඕන තරම් තියෙනවා temporary offers. ඒකට නීතියෙන් අවසර තියෙනවා. ඊට පස්සේ still the competition is high. I will explain. මම ආවේ ඇත්තටම temporary offer එකකින් කැනඩාවට. එහෙම ඇවිල්ලා තමයි මම දැන් කැනඩාවේ පදිංචි වෙලා ඉන්නේ. බලන්න ඊට පස්සේ temporary offer එකක් ගත්තාම ඕගොල්ලන්ට options දෙකක් විතර වගේ තියෙනවා. Apply through various source and immigrate as a temporary worker. Temporary worker කෙනෙක් විදියට එන්න පුළුවන්. And එහෙම නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ලංකාවේ ඉඳලා කෙලින්ම apply කරන්න permanent residency එකට apply කරලා ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් immigrate කරන්න. ඕගොල්ලන් temporary offer එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට ඒක ලබා ගත්තා. ඊට පස්සේ ඕගොල්ලෝ ඒක complete කරනවා with a great reputation. I just insist that word, great reputation. ඊගාවට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට option එකක් තියෙනවා, either you go back or apply for PR. It's your choice. permanent resident කෙනෙක් වෙලා ආවට පස්සේ ඕගොල්ලෝ ඒක අරා ගන්නවා, job එකක් හොයා ගන්නවා. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් slowly move up වෙන්න. ඕගොල්ලන්ගේ education එක සහ ඕගොල්ලන්ගේ talent එක ඒගොල්ලෝ read කරලා ඕගොල්ලන්ට මේ මත ඕගොල්ලෝ කොහොමද මෙහි තියෙන ප්‍රධාන දේ තමයි daily මගේ තියෙන job එක තමයි problem solving in the energy industry using chemistry knowledge. හැමදාම තියෙන්නේ problem solve කරන්න. ඉතින් ඒගොල්ලෝ ඒකට problem එක solve කරනකොට ඒගොල්ලෝ දන්නවා ඔයා කොහොමද problem එක address කරන්නේ, problem එකට මොකක්ද මොන වගේ tactical උත්තරයක්ද ගන්නෙ. ඒ මත තමයි ඕගොල්ලන්ගේ ඉතින් උසස් වීම හම්බ වෙන්නේ. මෙහි තියෙනවා monitoring process එකක් හැමදාම senior employeesලා monitor කරනවා, senior employeesලා monitor කරනවා junior employeesලා. එතනින් තමයි promotion salary ඔක්කොම වෙනස් වෙන්නේ. ඊට පස්සේ අපි කතා කරමු ඕනනම් කොහොමද permanent resident සහ citizen කෙනෙක් වෙන්නේ කියලා. මම මේ එක්කව කළා කැනඩාවට එන විදිහ cic.gc.ca and United Kingdom, US and Australia. ඔයගොල්ලෝ මේ ඕන එකක් ක්ලික් කළොත් එහෙම ඒ රටට ගිහිල්ලා immigration process එකෙන් ඔයගොල්ලන්ට විස්තර හොයාගන්න පුළුවන්. මම මෙතනදී වැදගත් දෙයක් මතක් කරනවා ඔයගොල්ලන්ට. ඒක මගේ slides වල ඉස්සරහා තියෙනවා. අපි ඒ ගැන පස්සේ කතා කරමු එහෙනම් තව පොඩ්ඩක්. ඔයගොල්ලන්ට පුළුවන් ඇත්තටම application එක actually genuine application එකක්. එහෙම නැත්නම් application එක fake. ඔයගොල්ලන්ගේ application එකේ මොනවා හරි errors තියෙනවා ඒ වගේ. එහෙම වුණොත් immediately ඒගොල්ලෝ ඒගොල්ලන්ට tracking system එකක් තියෙනවා apply කරන ඔයගොල්ලන්ගේ application එක check කරලා ඒකෙන් immediately ඔයගොල්ලන්ව refuse කරනවා. Genuine application is a little bit difficult. You can complete it, no errors, zero chance to be rejected. Genuine application එක ගන්නකොට ඔයගොල්ලන්ට මම මෙතනදී මූලිකවම මේක කරන්නේ මෙතනද ඇත්තටම කැනඩා ඔක්කොම රටවල් මේකට මේ පළවෙනි concept එකට අදාළයි. ඔයගොල්ලන්ට පුළුවන් student category එකෙන් ගිහිල්ලා ඒක complete කරනවා. Most of the countries will give you postgraduate work permit මේකක් දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට එතනින් පුළුවන් PR එකට apply කරන්න. කැනඩාවේ especially එකක් තියෙනවා federal skill worker කියලා category එකක්. මම අර කලින් කිව්වා වගේ හැමතිස්සෙම skill එකේ shortage එකක් තියෙනවා. ඒ shortage එකට අන්න ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ skill එක meet කරනවා නම් ටින්ගාලා apply කරලා ඔන්න ඕගොල්ලන්ට chance එකක් එනවා එතනදී. ඊට පස්සේ තව එකක් තියෙනවා employer ස්පොන්සර් කරනවා. ඒගොල්ලන්ට හොයාගන්න බැරි වුණාම ඒගොල්ලෝ employer ස්පොන්සර් කරනවා කාට හරි හොඳ එක්කෙනෙක්ව හොයලා. එතකොට ඒක හැබැයි හරි රෙයා. ගොඩාක් ලංකාවේ ඉන්න chefලා ඔය process එකෙන් මෙහෙ එනවා.
ඊගාවට provincial nominee category කියලා එකක් තියෙනවා especially කැනඩාවේ. එක එක province වලට අදාළ workforce එක ඒගොල්ලෝ දන්නවා ඒගොල්ලෝ forecast කරනවා ඊළඟ අවුරුදු 5 යනකොට අපිට නර්සස්ලා කොච්චර ඕනද ඊළඟ අවුරුදු 10 යනකොට අපිට නර්සස්ලා කොච්චර ඕනද කියලා. ඒක ඊට පස්සේ ඒක වෙනස් වෙනවා BC වලට යනකොට ඒක වෙනස් වෙනවා ටොරොන්ටෝ වලට යනකොට එහෙම province එකකට ඒගොල්ලන්ගේ work force එක ඒගොල්ලෝ determine කළා ඊට පස්සේ ඒකට අවශ්‍ය work force එක තියනවාද කියලා ඒගොල්ලෝ බලනවා. එහෙම නැති වෙච්ච ගමන්ම ඒගොල්ලෝ ඒ category එක introduce කරනවා. ඕගොල්ලන් category එක meet කරනවා නම් අන්න ඕගොල්ලන්ට එතනින් ලොකු chance එකක් එනවා. මේ especially මේ federal skill worker කියන එක නම් මම හිතන්නේ world wide තියෙනවා. especially කැනඩාවේ නම් තියෙනවා. provincial nominee කියන එක කැනඩාවේ තියෙන දෙයක්. ඕගොල්ලන්ට government website වලට ගිහිල්ලා අනිවාර්යෙන් මේක බලන්න පුළුවන්. ඇයි අපි මේ process එක බොහොම අමාරුයි කියලා හිතන්නේ කියලා මම ඊගාවට පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. අපිට ඒක පෙන්නලා තියෙනවා අපි ලංකාවේ ඉන්න මම අපේ පොඩි කාලේ නම් අපිට ඒක සාමාන්‍යයෙන් ඉතින් පිටරටක ඉන්න අය ගොහම අපිට ඉතින් හරි යන්න හරි අමාරුයි යන්න දන්නේ නැහැ. අපේ කාලේ නම් ඉතින් මේ වගේ ෆෝන් තිබුණෙත් නැහැ. ඒක අන්රියලිස්ටික් විදිහට තමයි අපි ඒ කාලේ දැක්කේ. ඊගාවට මේක තමයි ඕගොල්ලෝ අහුවෙන ලොකුම ට්‍රැප් එක. third party agentsලා ලංකාවේ ඉන්නවා මම හිතන්නේ third party agentsලා ඕන තරම් ඒගොල්ලෝ fortune එකක් charge කරනවා. ඒ ඔක්කොම සල්ලි වලින් admission fee application fee වලට අමතරව ඉතුරු ගෙවන සල්ලි ටික ඔය ඒජන්ට්ලා අතර බෙදිලා යනවා. කවදාකවත් මම නම් කාටවත් රෙකමන්ඩ් කරන්නේ මේ process එකේ යන්න කියලා. මේක අපරාධ සල්ලි නාස්තියක්. මම කවදාකවත් ඒජන්ට් කෙනෙකුට සල්ලි දීලා නැහැ. ඔක්කොම කරලා තියෙන government website බලලා ඒ government website read කරලා සතයක්වත් මම මේ දක්වා වියදම් කළා නැහැ. අපේ application refuse වෙලා තියෙනවා. ඒවට අපි ආපහු උත්තර දීලා ඒව හදාගෙන තියෙනවා. ඒ වගේ තමන්ටම පුළුවන් මේ වැඩේ කර තමන්ගේ සල්ලි සෑහෙන ප්‍රමාණයක් ඉතුරු කරගන්න. අනිත් එක ඊළඟට අපි රීඩ් කරන්නේ නැහැ. ඒක අපි රීඩ් කරන්න කම්මැලි. අපි තව කාට හරි දීලා වැඩේ කරගන්න උත්සාහ කරනවා. එතකොට අපි යාට පේ කරන්න ඕනේ. ඒක තමයි third party agentsලා එන්නේ. අපි හිතනවා අපි දක්ෂ නෑ මේ වැඩේ කරන්න කියලා. අපි මේකත් හරි වැදගත්. ගොඩක් වෙලාවට අපේ සංස්කෘතිය හැටියට අපේ අම්මා නම් මට ඉංගලන්තේ යන්න හැදුවාම කිව්වේ අනේ උඹ ඔහේ ගිහිල්ලා මොනවා කරගන්නේද දන්නේ නැහැ මෙන්න මේ ගෙදරට වෙලා ඉඳන් කියලා. ඒ වුණාට ඕගොල්ලන්ට පුළුවන් ලොකු calculated risk එක ගන්නකොට ගන්න calculated risk එකක්. මේක වැරදුනොත් මට කොහෙද මම මොකද්ද කරන්නේ කියලා හැම තිස්සෙම backup plan එකක් තියාගෙන ඕගොල්ලෝ risk එක අරගන්න. අපි අපේ comfort zone එකෙන් එළියට අඩියක් තියන්නේ නැහැ. මම අර මුලින් කිව්වා වගේ අපි ලංකාවේ ඉන්නවා එළියට අඩියක් තියන්න බයයි. හැබැයි තියලා බැලුවාම ඕගොල්ලන්ට තේරෙයි ඇත්තටම එතන ඇති දෙයක් නැහැ. අපි ටිකක් ලේසි ප්‍රොබ්ලම් එක සෝල්ව් කරලා ප්‍රොබ්ලම් එකට උත්තරේ අපි විසින්ම හොයාගන්න. ඒකත් තව එක කරුණක් තමයි මේක අපිට hard කියලා දැනෙන්නේ. So what's the reason then? The problem is with me, right? ඒකින්ද මටම තමයි මේ ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන්න පුළුවන් 100%. If you're committed, then you have the option. Save the money and do it by yourself. LinkedIn කියන්නේ මේ job advertise කරන website එකක්. ඕගොල්ලන්ට ගිහිල්ලා ඒකට ගිහිල්ලා බැලුවාම ඕගොල්ලන්ට ගැලපෙන jobs හොයාගෙන ඒකෙන් apply කරන්න පුළුවන්. හරි ඒක employee related website එකක්. jobbank.gc.ca කියන්නේ කැනඩා government එකෙන් advertise කරන එකක්. ඕගොල්ලන්ට ඒකට ගිහිල්ලා බැලුවාම ඒකෙනුත් සෑහෙන job advertise කරනවා. ඕගොල්ලෝ meet කරනවා නම් requirements. ඕගොල්ලන්ට එතනිනුත් apply ගන්න පුළුවන්. ඊගාවට Indeed කියන්නේ job advertisement website එකක්. ඕගොල්ලන්ට එතනිනුත් job හොයාගන්න පුළුවන්. ඊළඟට අපි පොඩ්ඩක් කතා කරමු studying overseas ගැන. මගේ main purpose එක මම කලින් කිව්වා වගේ මේ non skill එකට මම ඕගොල්ලන් promote කරන්නේ නැත්තේ මම ඕගොල්ලන්ට value added service එකක් provide කරන විදිහ ගැන තමයි මම mainly focus කරන්නේ. මොකද ඒකෙදි ඕගොල්ලන්ට ලැබෙන වරප්‍රසාදය return
අපි actually කතා කරමු ඕගොල්ලන්ගේ salary එක සහ ඕගොල්ලන්ගේ life එක cool. ඕගොල්ලෝ හැමෝම දන්නවනේ non skill trade වලට ගිහිල්ලා ලංකාවට එන්නේ කොහොමද කියලා මම ඒ ගැන කතා කරන්න යන්නේ නැහැ. ඒකින්ද හැම තිස්සෙම බලන්න value එකක් ඕගොල්ලන්ට add කරගන්නේ කොහොමද කියලා. ඒ addition එකේදී ඕගොල්ලන්ට වැදගත් වෙන දෙයක් තමයි පළවෙනි දේ undergraduate එක. ඊගාවට ඕගොල්ලන්ට යන්න පුළුවන් post graduates වලට. මේක හරි බොහොම පරිස්සම undergraduate එකකට යනකොට බොහොම පරිස්සමෙන් හිතලා බලලා කල්පනා කරලා කරන්න දෙන. It is very expensive. ඕගොල්ලන්ගේ path එක අනුව ඒක very expensive වෙන්න පුළුවන්. course fee එකක් ඕගොල්ලන්ට charge කරනවා international course fee විදිහට. එතකොට ඒක සාමාන්‍යයෙන් මෙහි citizen ලගෙන් charge කරනවා වගේ usually 3 times. එතකොට very expensive ලංකාවේ මුදලුත් එක්ක තමයි. එතකොට ඕගොල්ලන්ට ඒක හිතන්න වෙනවා ඕගොල්ලන්ගේ budget එකත් එක්ක. frustrate වෙන්න එපා. මේක overcome කරන්න විදිහක් මම ඕගොල්ලන්ට ඊළඟට කියලා දෙන්නම්. ඕගොල්ලෝ A level කරනවා නම් දැන් A level කරලා ඊට පස්සේ BSc වලට apply කරන්න හිතා ඉන්නවා නම් හොඳම best option is to get best mark for the A level and most important thing is your English language. හැම තිස්සෙම ඕගොල්ලෝ continuous improvement එකක් කරන්න ඕනේ ඕගොල්ලෝ English language එක ගැන. එහෙම නැත්නම් ඕගොල්ලන්ට මේ ක්‍රියාවලිය කිසිම දායක සාර්ථක කරගන්න බෑ. මොකද අපි හැම තිස්සෙම communicate කරන්නේ English language එකෙන් ඔය මම කියපු රටවල් ටික සම්බන්ධ වෙද්දී. එක එක university වල requirements වෙනස්, එක එක countries වල requirement වෙනස්. ඒකින්ද ඒවත් බලපානවා මෙතනදී. මේක තමයි one of the best way to immigrate කරන්න පුළුවන්. හැබැයි little bit expensive. මේකදී ඔයගොල්ලන්ට හම්බ වෙන work permit එකකුත් 20 hours you can use that to earn little bit of money. මේකේ තියෙන වැදගත්ම දේ තමයි එච්චර stressful නෑ undergraduate එක. ඒක හින්දා ඔයගොල්ලන්ට යම් කාලයක් වැය කරන්න පුළුවන් system එක. ඒ කියන්නේ යන රටේ මොකද්ද තියෙන system එක කියලා ඒක ඉගෙන ගන්න. මේක තමයි මම අපේ නම් ලංකාවේ ඉන්නදී most wonderful time එක. So much fun we had at University of Sri Jagadhanpur. මේක usually ඇත්තටම UK වලයි Canada වලයි මම දන්නවා හොඳටම about 20 hours work කරන්න දෙනවා. ඒකෙන් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ living generally cover කරගන්න. ඕගොල්ලෝ complete කළාම පස්සේ program එක usually ඒගොල්ලෝ දෙනවා usually 2-year work permit එකක්. මේකෙදී මම පොඩක් කැනඩාව ගැන මේකෙදී කතා කරන්න. කැනඩා ඕගොල්ලෝ කැනඩාවට ඇවිල්ලා ස්ටුඩන්ට් කෙනෙක් විදිහට හිටියොත් කැනඩාව කැමති නැහැ කවදාවත් ඕගොල්ලන්ව ආපහු යවන්න. ඒගොල්ලෝ කරන්නේ ඕගොල්ලෝ අනිත් රටවල work permit එකක් දෙනවා. තව මෙහි තියෙන additional program කියලා ඔය bridging program කියලා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් work කරන අතරද permanent residency එකට apply කරන්න. apply කරලා එතනින් පුළුවන් ඕගොල්ලන්ට path එක හොයාගෙන එතනින් link වෙලා citizen වෙලා එහෙම වෙන්න. ඇත්තටම මේගොල්ලෝ ඕගොල්ලන්ට සමහරට තේරෙන්නේ නැතුව ඇති ඔහෙ ඉන්න හින්දා මෙහෙ ඉන්න ඉංග්‍රීසි කතා කරන්න බැරි ඔය තව රටවල් වලින් එක එක ඇවිල්ලා low skill වැඩ කරන අය. දැන් ඒගොල්ලන්ට හැම තිස්සෙම skill shortage එකක් තියෙනවා. ඒකයි ඕගොල්ලෝ යනවට ආපහු කැමති නැත්තේ. ඒගොල්ලෝ පුළුවන්ම තරම් බලන්නේ ඕගොල්ලන්ව තියාගන්න. ඒ මොකෝ ඒගොල්ලන්ට ඒක very cheap. Especially foreign educated අය එනවා නම් ඒගොල්ලන්ට investment එක zero but gain is too much. ඒගොල්ලෝ කෙලිම workforce එකට දානවා maybe පොඩි training එකකින් පස්සේ ඊට පස්සේ ඒගොල්ලෝ මොකද කරන්නේ ඊට පස්සේ ඕගොල්ලන්ට tax ගගහ tax එකෙන් ඒගොල්ලෝ tax එක හොරගම් කරන්නේ නැහැ. tax එකෙන් රට සංවර්ධනය කරනවා සහ දුප්පත් අයට ඒ වෙනුවෙන් යම් ප්‍රමාණයක් වැය කරනවා. ඊගාවට post graduate එක ගැන කතා කරනවා නම් world needs them but many people don't want to do it. ගොඩාක් අය මේක ටිකක් stressful වැඩක්. ඒ මොකෝ තමන් තනියෙන්මයි කරන්න ඕනේ. හැබැයි ඒක ඕගොල්ලෝ බලන විදිහ අනුව ඕගොල්ලන්ට තේරෙනවා මේක fun ද stressful ද ඒක ඕගොල්ලෝ දකින්න විදිහ තමයි. Most of the time they are funded. මේක ගොඩාක් වෙලාවට 99% time is funded, including your tuition fee and your living, certain amount for your living, and sometimes it's sometimes partially funded. සමහරවිට ඒක tuition fee විතරයි cover කරන්නේ. එතකොට එනවා ඕගොල්ලන්ට අර 20 hour concept එක. ඒකෙන් ඕගොල්ලන්ට පුළුවන්
living cover කරන්න. If you get at least a partially funded postgraduate, do not give up. Just take it. Make a high stressful fun මං කලින් කිව්වා වගේ depending on how you see. ප්‍රෝග්‍රෑම් එක වේරි වෙනවා සබ්ජෙක්ට් එක මත, කන්ට්‍රි එක මත, ඩියුරේෂන් දැන් මෙහි සාමාන්‍යයෙන් UK වලදී නම් අපි අවුරුදු 4න් PhD ඉවර කරනවා. US කැනඩා ගත්තාම ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ පෝස්ට් ග්‍රැජුවේට් එකට ඇප්ලයි කළාම ඒගොල්ලෝ අවුරුදු 2ක් යනකම් දෙන්නේ ඔයගොල්ලන්ට මාස්ටර් එක. දෙකෙන් පස්සේ තමයි ඔයගොල්ලන්ට PhD එක ගැන හිතන්න පුළුවන් මෙහෙ. and ඔයගොල්ලෝ එක මොකක් හරි මේ දේ achieve කළාට පස්සේ ඔයගොල්ලන්ට world recognition එකක් හම්බ වෙනවා. මේ හැම ක්‍රියාවලියකටම වැදගත් වෙන ලොකුම දේ තමයි IELTS. ඒක accept කරනවා throughout the world. Make sure you continuously improve your English language. ඔයගොල්ලෝ continuously improve කළේ නැත්නම් මේක ඔයගොල්ලන්ට හීනයක් විතරයි. ඔයගොල්ලෝ අනිත් මම කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ අතිම දක්ෂයි. ඉංග්‍රීසි කියන්නේ ලැන්ග්වේජ් එකක් විතරයි. සිංහලට වඩා හරිම ලේසි ඉගෙන ගන්න. ඒකින්ද හැම තිස්සෙම continuously improve කරන්න ඔයගොල්ලන්ගේ IEL English language එක. ඊට පස්සේ ETS කියන්නේ GRE and TOEFL. GRE කියන්නේ graduate record exam. TOEFL කියන්නේ test of English as a foreign language. මේක mainly බලපාන්නේ US වලට post grad වලට යනකොට බලන්න ඒකෙදී ඒ ඕගොල්ලන්ට කරන්න පුළුවන් ඕගොල්ලන්ට දැනට නම් information හම්බ වෙන හින්දා ඕගොල්ලන් දැනටම ඉඳන් දැන් ඉඳන්ම plan කරන්න මේ වගේ දේවල් වලට ලොකු dream එකක් තියාගෙන එතකොට ඕගොල්ලන්ට මූද කිට්ටු වෙනකොට අර අමුඩේ ගහගෙන තියාගන්න පුළුවන්. But important thing is that ඕගොල්ලෝ දැනට O level කරනවා නම් please focus on your O level. A level කරනවා නම් A level ගැන focus කරන්න. undergraduate එක කරනවා නම් කරන්නේ මොකද්ද ඒක ගැන focus කරන්න. ඒක focus කරලා නැතුව ඕගලන්ට ඊළඟ step එකට යන්න අමාරුයි. යන්න සම path එක හදා ගන්න පුළුවන් වෙයි. but ඒ වුණාට ඒක long path එකක් වෙනවා. but you have to have your ultimate goal. ultimate goal එක O level උත් නෙමෙයි, A level උත් නෙමෙයි, undergraduate නෙමෙයි. එක්ක පිටරට ගිහිල්ලා රසාවක් හොයාගන්න එක. එහෙම නැත්නම් පිටරට ගිහිල්ලා education එක ගන්න එක. ඒක main goal එක විදිහට තියාගෙන මේ ළඟ immediate goal එක ගැන focus කරලා වැඩේ කරන්න. ඊට පස්සේ මේ universities ගත්තාම මේ තියෙන්නේ මම මට මේක click කරන්න ඕනේ ගංගනාත් මම මේක click කරන්නද? okay. මේක ක්ලික් කළාම මේ වෙබ්සයිට් එක අපිට මේ හරිය වැදගත්. මේක අපි එක්ස්ටෙන්සිව්ලි පාවිච්චි කරපු වෙබ්සයිට් එකක් දැනට අවුරුදු 20කට විතර කලින් මම අර කියලා දීපු බෝපේ ගෙදර මැඩම් තමයි අපිට මේක දුන්නේ. මේකේ තියෙනවා මුළු ලෝකේම තියෙන යුනිවර්සිටි. හැබැයි කෙමිස්ට්‍රි ඩිපාර්ට්මන්ට් එක තාම මුලින්ම යන්නේ. බට් ඒ වුණාට ඔයාලට ඕනේ යුනිවර්සිටි එකක් ක්ලික් කරලා ඒකේ හෝම් එකට ගිහිල්ලා ඕගොල්ලන්ට අදාළ ඩිපාර්ට්මන්ට් එකට යන්න පුළුවන්. ඊගාවට universities in particularly in the United States ගත්තාම මේ ක්ලික් කළාම ඔයගොල්ලන්ට එනවා A to Z universities particularly in US. ඔයගොල්ලන්ට මේක ලොකු වෙලා යන වැඩක්. බොහොම පරිස්සමෙන් හොයලා බලලා තමයි මේක තමන් තීරණය කරන්න ඕනේ තමන්ට කොයිකද ගැලපෙන්නේ කියලා. ක්ලික් කරලා හොයලා බලන්න. ඊගාවට ඔයගොල්ලන්ට ඉතාමත් වැදගත් වෙන දෙයක් තමයි ඔයගොල්ලන්ගේ ෆයිනෑන්ෂල් මේ ප්‍රශ්නේදී. මේකදී මම ඔයගොල්ලෝ හොඳට අඳුර ගන්න ඕනේ ඔයගොල්ලන්ගේ needs and wants. Don't spend money for wants but spend money for needs. මේක මම ඇත්තටම මේ කොවිඩ් ආපු වෙලාවේ සෑහෙන කියෝලා බලලා සෑහෙන මම යූස් කළා. very effective. ඔයගොල්ලෝ ඒකට ගියාම මේ තියෙන්නේ ඔයගොල්ලන්ට මේකෙන් ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මොනවද වැය කරන්න ඕනේ, කොහොමද ඉන්වෙස්ට් කරන්නේ, මේකෙන් තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට සමහරට මේ දේවල් වැදගත් වෙන එකක් නැති වෙයි. But banking කරන්නේ කොහොමද කැනඩාවේ ඒ වගේ දේවල්. But most important thing is that you need to find out what's your wants and needs.
So do not spend money for wants, but spend money for needs. මිගාවට ඔගොල්ලෝ යුනිවර්සිටි එකක් සිලෙක්ට් කරද්දී බොහොම පරිස්සමෙන් මේ වැඩේ කරන්න ඕනේ. ලිවිං ස්ටෑන්ඩඩ් එක බලන්න, වෙදර් එක බලන්න, ක්‍රිමිනල් රෙකෝඩ් එක බලන්න, ස්පෙෂලි හෙල්ත් කෙයාර් සිස්ටම් එක. මේක ඔයගලන්ට ෆෝචූන් එකක් කොස්ට් වෙන වැඩක් වෙන්න පුළුවන්. ඒක හරියට සිලෙක්ට් කළේ නැත්නම්. ඊගාවට ලැන්ග්වේජ් බැරියර් එක, ඊළඟට per capita income එක අපිට වැඩක් නැහැනේ poor country එකට ගිහිල්ලා. ඒකින්ද ඒ ගැනත් කල්පනා කරලා බලන්න. මේක හරිය වැදගත්. When you immigrate as a student or doesn't matter work permit or whatever, never ever buy the return ticket. ඔයගොල්ලෝ return ticket එක ගත්තොත් ඔයගොල්ලෝ ගිය ගමන් මේ මට හිතිච්ච දෙයක් සහ මගේ අනිත් ජපුර හිටපු අනිත් යාළුවොත් මේකට කවදාවත් කරපු නැති දෙයක්. අපි කවදාවත් රිටර්න් අපිට ඒ මොකද බෝපේ ගෙදර මැඩම් කෙලින්ම කියපු දෙයක් තමයි කවදාවත් රිටර්න් ටිකට් එක ගන්න එපා. රිටර්න් ටික ගත්තොත් ඕගලන්ට වින්ටර් එක එනවා, ලැන්ග්වේජ් බැරියර් එක එනවා. මට රිටර්න් එක ටිකට් එක තියෙනවා බයි ආපහු කියලා යනවා. Don't buy a return ticket. Step outside the box and struggle. ඔගොල්ලෝ ස්ට්‍රගල් කරනකොට ඔගොල්ලෝ සිස්ටම් එක අඳුර ගන්නවා. සිස්ටම් එක අඳුරගෙන ඕගොල්ලන්ගේ පොටෙන්ෂල් එක ඔගොල්ලෝ අඳුර ගන්නවා. ඔයා එතකොට පොටෙන්ෂල් එක අඳුරගත්තාම ඔයගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ පොටෙන්ෂල් එක තවත් ලිමිට් වලට පුෂ් කරලා එතනින් එහාටත් පුෂ් කරලා ඕගොල්ලන්ට සක්සස්ෆුල් වෙන්න. Cautiously defined. Okay, this is very important step. This will cost you a fortune and you might lose everything. Right? If you do not use it properly, you might lose everything and then you probably have to go back with empty hand. So always have a backup plan and start today, but do not wait for tomorrow. Start today, never tomorrow. මේ මගේ email address එක ඕගොල්ලන්ට මොකක් හරි help එකක් අවශ්‍ය නම් within the legal framework I can talk about it. Okay, that's all about it. But thank you very much. Professor Kohliya mentioned kala ogolanta staying healthy again a little bit. Eat very good food and drink a lot of water. I thought that the Canadian food guide will help you a lot for that. So I put this Canadian food guide in there. Ogolanta make follow kala. Making ogolanta healthy life එකක් ගෙනියන්නේ කොහොමද කියලා හොයාගන්න පුළුවන්. Stay healthy first, okay? Other things will come after. ඊළඟට මම මේකට ඇඩ් කළා ඔයගොල්ලන්ට පොඩි මොටිවේෂන් එකක් එන්න කියලා මේ පොඩි ෆොටෝ වගේක්. මේ අපි මේ සාමාන්‍යයෙන් මේ මම හිතන්නේ 96 97 විතර 97 98 විතර වගේ මේ අපේ බැච් එකේ හිටපු කට්ටිය. මේ බැච් එකේ මෙතන ඉන්න දෙවෙනියට ඉන්න එක්කෙනා ඉන්නේ දැනට UK වල. මෙයා ඉන්නේ කැනඩා තුන්වෙනියට ඉන්න එක්කෙනා ඉන්නේ කැනඩාවේ, හතරවෙනි එක්කෙනාට ඉන්නේ US වල, පස්වෙනි එක්කෙනාට ඉන්න එක්කෙනා UK වල PhD එක කරලා ලංකාවට ගිහිල්ලා ඉන්නවා දැන්. එයා ජපුරේ සීනියර් ලෙක්චරර් කෙනෙක්. මේ ඉන්නේ මම, මෙයා ලංකාවේ ඉන්නේ. මෙතන පිටිපස්සේ ඉන්න එක්කෙනා US වල PhD එක කරලා එයා ගැන අපිට එච්චර කන්ටැක්ට්ස් නැහැ දැන්. මෙයා ඉන්නේ මට වඩා කිලෝමීටර් 300ක් විතර උතුරට වෙන එඩ්මන්ටන් කියන තැනදී. මෙයා කෙරෝලෙම ඉන්න එක්කෙනා ඉන්නේ ඕස්ට්‍රේලියාවල. මෙතන තව එක්කෙනෙක් අඩුයි, එයා ඉන්නේ ලංකාවේ. මේ තියෙන කැනේඩියන් වින්ටර් එක. මේ කැනේඩියන් වින්ටර් එක වින්ඩ්ෂීල්ඩ් එකත් එක්ක below -30 freezing cold. ඒකයි මම ඔයගොල්ලන්ට කිව්වේ රිටර්න් ටිකට් එක කවදාවත් ගන්න එපා. මේ ටික එනකොට දත් තොල් පැලෙනවා, ඇඟිලි තුඩු පැලෙනවා. මොන බම්බුවක්ද මේ කරන්න කියලා ආපහු යන්න හිතෙනවා. UK වලත් මේ විදිහටම ටෙම්පරේචර් එක වැඩි වෙනවා, බහිනවා. ඒකින්ද US වලත් මේමයි. ඒක depending on state. ඒකින්ද කවදාවත් රිටර්න් ටිකට් එක ගන්න එපා. මේ තියන්නේ අපේ favorite Lake Louise, one of the famous lakes in Alberta. Very popular. හරිම ලස්සනයි. ඉර නැගගෙන එනකොට අපි යනවා ඉතින් සමහර දාට ඔක ගොඩක් වෙලාවට ලොකු ටුරිස්ට් ඩෙස්ටිනේෂන් එකක්. හරිය ලස්සනයි ඉර නැගගෙන එනකොට එහෙම බලන්න. City of Calgary මේ තියෙන Peace Bridge එක මෙතන තියෙන්නේ. very fast growing vibrant city එකක්. ඔයගොල්ලෝ immigrate කරනවා නම්
I recommend it. Canadian winter එක හරිම harsh. ඉස්සර ඉතින් මුලින්ම ආවට පස්සේ ඉතින් වාහනයක් එහෙම නැහැ. ඊට පස්සේ එතකොට ඉතින් බස් වලට වෙලා බලලා බස් ස්ටොප් එකට ගියහම බස් එක ගන්නට එනවා. සමහර ලාවට ඉතින් බස් එක පරක්කු වෙන්නත් පුළුවන්. ඒ වුණාට දැන් නම් ගොඩක් බස් ස්ටොප් වල මේ හීටර්ස් හයි කරලා තියෙනවා. ඉතින් කිදෙච්චරම ලොකුවටම ගැටලුවක් නැහැ. වුණාට හරි harsh. මේ තියෙන්නේ ice field එක. මේක තියෙනවා 240 meter deep glacier එකක්. ඒක හරිම ලස්සනයි. ඒ කියන්නේ naturally occurring එකක්. මේ බස් එකේ ගිහිල්ලා තමයි ඒක බලන්න ඕනේ. රෝදේ මට වැඩිය ලොකුයි මේ බස් එකේ. ඉතින් ජැස්පර් කියලා හරිම ලස්සනයි. මේ කැල්ගරි කියන සිටි එක වට වෙලා තියෙනවා මේ කැනේඩියන් රොකීස් වලින්. එතකොට වින්ටර් එකට අර ස්නෝ වැහලා ඒවා ස්නෝ සෙටල් වෙලා ඊට පස්සේ දිය වෙලා යනකොට තව කැනියන්ස් හැදෙනවා. හරිම ලස්සනයි මේ එන්වයරන්මන්ට් එක. ඔය තියෙන්නේ දැන් ස්නෝ දිය වෙලා ඇවිල්ලා මේ බිල්ඩ් වෙච්ච ලේක් එකක් තමයි මේ තියෙන්නේ. මේ තියෙන්නේ මම කියපු ඒ කැනියන්. ඒ කියන්නේ කඳ අයිස් ස්නෝ දිය වෙලා කඳු කරහා ගලාගෙන එනවා. හරිම ලස්සනයි. අපි හරි ස්ට්‍රෙස්ෆුල්. ඒ වුණාට මේ ඉන්නේ මම කියපු ඒ චම්පික කියන එක්කෙනා, මේ ඉන්නේ නුවන්, මේ ඉන්නේ තුෂාර. අපි ඔක්කොම එක කැම්පස් එකේ එක බැච් එකේ හිටපු අය තමයි. මෙතනින් මේ දෙන්න කෙමිස්ට්‍රි ඔනර්ස් ඩිග්‍රී කරපු අය. තුෂාර කෙමිස්ට්‍රි ජෙනරල් ඩිග්‍රී කළා. MSc එකක් කළා UK වල. දැන් අපිත් එක්ක කැල්ගරි වල එයා ඉන්නේ. මම මේ අපි හතර දෙනාම දැම්මා එකට. මේ අපි ඔක්කොම මේ කියපු ස්ටෙප් ෆලෝ කරපු අය තමයි. මේ චම්පික නුවන් දෙන්නම US PhD වලට ගිය අය. තුෂාර UK මාස්ටර් කරපු අය. මමත් UK තමයි ඉගෙන ගත්තේ. අපි ඔක්කොම ෆලෝ කළේ ඔය මං කියපු ස්ටෙප් එක තමයි. ඕගොල්ලන්ට ප්‍රධානම දේ තමයි කොස් කටින් කරන්න පුළුවන් නම් අන්ඩර්ග්‍රැජුවේට් එක ලංකාවේ කරගන්න with a class. එතකොට ඕගොල්ලන්ට ඊළඟ ඔප්ෂන් එකට ඕන තරම් opportunities හම්බ වෙනවා. හැබැයි ඉතින් BSc එක කියන්නේ preliminary requirement එකක් විතරයි. ඒකින්ද පුළුවන්ම තරම් බලන්න හැමතිස්සෙම Tamanට අර value එක තව එක designation වලින් degrees වලින් එහෙම කළා Tamanට හැමතිස්සෙම value එකක් add කරගන්න. එහෙම කරගත්තොත් ඕගොල්ලන්ට සෑහෙන්න options තියෙනවා. මේ තුන් දෙනා මට උදව් කළා මේ ස්ලයිඩ්ස් ටික ඩබල් චෙක් කරගන්න. ඒගොල්ලන්ටත් thank you කියලා මේ මම එහෙනම් මෙතනින් නවතින්නම්. good luck. අපිට ප්‍රශ්න කිහිපයකට උත්තර දෙන්න පුළුවන් වෙලා තියෙනවා. chat box එකේ දාලා තියෙනවා. ගංගනාත ඔයා මගෙන් දහන්නේ? ඔව්. chat box එකේද? ඔව්. මට question නැති. මම බැලුවේ නැහැ. It's a chat box. Oh, where is the chat box? ඔයාට පේනවද ගංගනා chat box එක? මට පේන්නේ නැහැ. It is actually fifth one from your left side. 1, 2, 3, 4. Fifth one is new share though. Screen share. And before that? Screen share. Where's the screen share?
Stop share first. Yeah, chat it. I don't see any question. Sir, oh, okay. My mom doesn't like send me to a foreign country, but I really want to. What should I do? Okay. I don't know. My mom didn't either. He said, "Oh, don't go there because I know you are, so don't go there." But I said, "I behave very well, but I want to go there." But I don't know. You need to. Your mom is very important to your life, but you need to have to come to a conclusion with her and decide what to do. It's your choice, but I'm pretty sure if you step outside, you will have a cool life at the end. So make sure you compromise something and then talk to your mom. This is how I'm going to do. Always have a discussion with her. මම පොඩි උදාහරණයක් කියන්නම් මේ මම නම් මෙන්ෂන් කරන්න යන්නේ මේ ළඟදී මේ අපේ ඉස්කෝලේ ඉන්න අයියා කෙනෙක් එයා දැන් ආමි එකේ ඉන්නේ මම ආමි එකට හරි ආදරේ එයාගේ දුව වෙව්වා එයාට ඉන්නේ දූලා දෙන්නෙක් හැබැයි ඉතින් දුව වෙව්වා මේ කැල්ගරි වලට ස්ටඩි කරන්න බය වෙන්න එපා ගිහිල්ලා ස්ට්‍රගල් කරලා ඕගොල්ලන්ට මට 100% sure you will never fail never fail but you decide okay oh there's so many questions now. Can you explain the point system in Canada when it comes to applying for the PR from bachelor's? Okay, let's go to my slides. Okay. Can you hear me? Yeah. Okay. මෙතනදි ගියාම ඔයගලන්ට දෙනවා මේ immigrate කියලා option වගේක්. හැමදෙස්සෙ මේකේ තියෙන මම ඔයගලන්ට කලින් කිව්වා provincial nominee, family sponsored, කොබෙක් ගැන කතා කරනවා නම් කොබෙක් වල කතා කරන්නේ French. එතකොට ඒගොල්ලන්ට ඔයගලන්ගේ French skill එක ඕනේ. point system එක මම හරියටම කියන්න නම් දන්නේ නැහැ. මෙතනින් ඕගලන්ට පුළුවන් information හොයාගන්න අවශ්‍ය දේවල් එහෙම හොයාගෙන ඕගලන්ට මොකක් හරි problem එකක් ආවොත් මගේ email එකට email එකක් දාන්න මම ඇත්තටම හොයලා කියන්න. අපිට ඇත්තටම මේ website UK ඉන්නදී UK website එක අපි extensively use කළා. හරිම වැදගත් ඕගලන්ට තනියෙන් තමන්ගේ වැඩ කරගත්ත හැකි. බය වෙන්න එපා. මතක තියාගන්න එක දෙයක් government එකට ඉන්කම් එක එන්න ප්‍රධාන මාර්ගයක් තමයි ඉමිග්‍රේෂන් කියන එක. එතකොට ඒගොල්ලෝ try කරනවා ඔයගොල්ලන්ගේ application එක refuse කරන්න. application එක කවදාවත් reject කරගන්න එපා. refuse කළොත් ඕගොල්ලන්ට පුළුවන් appeal කරන්න. appeal කළොත් ඕගොල්ලන්ට ආපහු මේ fee එකක් ගෙවන්න වෙන්නේ නැහැ. හැබැයි apply කළොත් ආපහු ඕගොල්ලන්ට fee එකක් ගෙවන්න වෙනවා most of the time. එතකොට ඕගොල්ලන්ට ලොකු ගැටලුවක් එනවා මේ ඒ කියන්නේ ආපහු apply කළා තව කාලේ යනවා ඒ වගේ දේවල් පුළුවාම තරම් avoid කරලා තමන්ගේ වැඩේ කරගන්න බලන්න. Okay, email එක අහනවා මගෙන් ආයි ප්‍රශ්න නම් ගොඩයි මට කියවන්න විදිහක් නෑ ඔක්කොම මේ තියෙන්නේ අන්තිමට තියෙන්නේ sactkp@gmail.com මම immigration consultant කෙනෙක් නෙමෙයි මේ වරදවා තේරුම් ගන්න එපා මම මේ ඕගොල්ලන්ට මට ඕනේ මේ ඕගොල්ලන්ට මේ
cool life එකක් මේ foreign country එක අරගන්න කියන එකේ process එකේ කොච්චර ලේසිද කොච්චර difficult ද කියන එක ඕගොල්ලන්ට තේරුම් කරන්න විතරයි. හැබැයි මම ඕගොල්ලෝ අහන ඕන ප්‍රශ්නයකට immigration එක සම්බන්ධයෙන් මේ මට හොයලා බලලා එකපාරට මතක් වෙන්නේ නැහැ. both UK and Canada website අපි අපේ process එක කරන කාලේ හැමතිස්සෙම ඒවයිමයි හිටියේ. ඒකින්ද අපි ගොඩාක් වෙලාවට ඒවම තමයි follow කළේ. මම ඕගොල්ලන්ට අර මුලින් කිව්වා වගේ කියනවා මේ third party agents ලා හරහා යන්නේ එක ගැන පරිස්සමෙන් කල්පනා කරලා බලන්න. ඒක just a waste of your money. Dear sir, can you explain a little bit about the job market and reputation in foreign? Where is that? I don't know. It disappeared for some reason. So how can we immigrate to USA as a software engineer? You have to follow that website. That's what I recommend anybody. If any of you ask me a question about how to immigrate, just follow the government website. It will ask you some requirements. If you go here, that's the United States one. So if you go here, you can click it. And then it will explain you how to immigrate. Doesn't matter you're saying that you're a software engineer. Where's that? But it doesn't matter. If you meet the requirements, you get it. But make sure you have a complete, clear application. So degree ka complete කරන්න scholarship හම්බ වෙන්නේ නැද්ද? මේක පළවෙනි දේ මේ සර් කියන්න ඕනේ නැහැ. තුසිත් කියලා කතා කළාම ඇති මේක හරි complicated දෙයක්. ඒ කියන්නේ දැන් මේ ළඟදී මගෙන් ඇහුවා ඉස්කෝලේ අපේ වයසේ එක්කෙනෙකුත් මේ එයාගේ දුවව එවන්න US වල මෙඩිසින් කරන්න. ඉතින් මෙහෙ තියෙනවා මෙඩිසින් කරන්න එනකොට particular problem එකක්. ඒගොල්ලෝ ඕගොල්ලන්ව කෙලින්ම මෙඩිසින් වලට register කරන්නේ නැහැ. Especially North America. ඕගොල්ලන්ට undergraduate එකක් කරන්න ඕනේ. undergraduate එකෙන් super research තියෙන අය තමයි මෙඩිසින් වලට එහෙම යන්නේ. ඒකෙන්ද ස්කෝලර්ෂිප් එකක් ගන්නවා කියන එක ටිකක් ඉතින් undergraduate level එකේ impossible. මොකද හැමෝම සල්ලි ගෙවලා තමයි කරන්නේ. ඉස්සර නම් අපිටත් ඉස්සර කාලේ ස්කෝලර්ෂිප් තිබුණා. දැන් ඒගොල්ලෝ එන්න අඩු කරලා දැන් ස්කෝලර්ෂිප් දෙන්නෙම නැති තරම්. හැබැයි ඕගොල්ලෝ undergraduate ඒක තමයි මම කිව්වේ ඕගොල්ලන්ට අර මුලින්ම මේ පුළුවන් නම් බලන්න ලංකාවේ undergraduate එක කරන්න with a class and good English language, fluent in English, either reading, speaking, writing, everything. එහෙම වුණාම ඕගොල්ලන්ට පුළුවන් කෙලින්ම post grad වලට scholarship එකකට apply කරන්න. Accounting and finance student in Canada. Always there is a shortage. So what are the opportunities for accounting and finance student in Canada? Always there is shortage. ඒගොල්ලෝ හැබැයි ලෝකෙට පෙන්නන්නේ නැහැ ඒගොල්ලන්ට shortage එක තියෙනවා කියලා. හැබැයි ඕගොල්ලන්ට ආවහම තේරෙනවා ඕගොල්ලන්ට ඕනම් බලන්න පුළුවන් ඇත්තටම මම අර කියපු LinkedIn සහ Indeed website වලට ගිහිල්ලා accounting කියලා ගැව්වහම ඕගොල්ලන්ට එහෙම නැත්නම් government website එකට ගිහිල්ලා ඕගොල්ලන්ට ඇත්තටම හොයාගන්න පුළුවන් ඒ opportunities. මම එච්චර මිතින් දුරට එහෙම බලන්නේ නැහැ. හැබැයි ඕගොල්ලන්ට අවශ්‍ය නම් එතනින් හොයාගන්න පුළුවන්. හැමතිස්සෙම මම ඕගොල්ලන්ට recommend කරන දේ තමයි government website එක follow කරන්න උත්සාහ කරන්න. government නැති website එක follow කළාට පස්සේ ඕගොල්ලන්ව link කරනවා third parties වලට. third parties වලට link කළාම ඕගොල්ලන්ට ටිකක් ඒ වැඩේ costly. ඒකින්ද මම නම් කියන්නේ ඒකට යන්න එපා. How to get a fully funded scholarship in Canada? I don't know whether it is studying or I believe it's for studying. You can go to the university website that I shared already, www.cam.ac.uk/C2K. Let me show you again. Right here.
But this is for chemistry. But if you go to, let's say, University of Alabama, and then Alabama has so many universities, and let's click this, and then it will explain that's chemistry department, and then you can go to the home page. You can search from here. You can go to different departments depending on your requirements, and then after that you can decide. But most of the postgrads in US are funded. Mostly living and then your tuition fees, they are funded. But for the postgrad, but undergraduate is a little bit unachievable. I am willing to enter to the university in Sri Lanka in marketing and management. Are there any opportunities in Canada for marketing and management? Yes, there are. Always, I told you, Canada showed the world that we are self-sufficient. That's not true. Always there is a shortage, always, but for the top people, right? Make sure you improve your English, make sure you get your education, very good education, and then you have an opportunity. Because think about this, right? There are people from here who are already educated, and you have to compete with them, but they get the priority because they are already in here. So that's in order to overcome that priority, you have to be super smart, super kind of like you have a good CV, you have a good education, you have a good English language. So then there's always shortage. Any field, you name it, there's always shortage. So so that will never disappear. So it's always there. Whether you follow it or not is up to you. Ganganath, there is so many questions. I don't know I can answer all that, but please get back to my email. I can answer some question if you give me time, Ganganath. Yeah, we can go for another 5 minutes. Yeah, sure. So how is the opportunities for optometry in Canada? How is the opportunities for optometry in Canada? Yeah, 3 times. You have, but think about this. You are competing with the people who are already in here and who are already educated as you. So if you can kind of like overcome that challenge, opportunity is always there. It will never disappear. Any field, doesn't matter what the field is, but it's always there. Which states in Canada are the best for living? That depends of your choice. I lived in BC as a UBC at a UBC as a postdoc, but BC is sort of like a Nuerelia type weather. Very nice. No snow at all. Sort of like very nice, but you have to pay for it. Living is so expensive because the house price is so expensive in there because it's already saturated and it's weather-wise is nice. So that's sort of the very best if you want to live, but you need a fortune to buy a house in there. Alberta and also provincial taxes, they're different. But Alberta is the only province that doesn't have a provincial taxes. All the other provinces have provincial taxes. Alberta has only 5% DST. Whether I go and buy a car, I'll be charged 5%. And whether Justin Trudeau, who is the prime minister, come here and then buy a car, he will be charged only 5%. So everyone is the same. We will be charged only 5% in Alberta. Other provinces are a little bit expensive because they have provincial taxes. Alberta is BC is the most is the nicest place, nicest province. Alberta maybe second or third, and then after that Toronto. In between that, and also Quebec. Quebec is very nice too. I have been there several times, and it's nice too. But they speak only French, so you will have a problem of understanding that. But if you're speaking French, then that's perfect.
go in there. All these provinces are very good for living, except BC. All the other provinces have snow. Winter is harsh, but Alberta is little bit, Alberta, Saskatchewan, Manitoba, they are little bit tough. They're called Perrier regions, and they're a little bit tough. Winter is actually go sometimes below -50, but so that's how it is. But if you're thinking about living, it's no cold temperature. It's not a big deal, but people don't die because of cold. If you're not old, then it's okay, no problem. But when you're old, then the government look after you. You don't need to go outside. But after 40 years old, it will be difficult for you to immigrate, because you get some points for your age. And also after 40 years, you need to think about your retirement too. So make sure you immigrate as early as possible. The best option, if you can afford, is a student. How is the health field opportunities in Canada? Optometrics, I think I already, there's no specific field. Here, healthcare is widely available. It's particularly talking about nurses, MLTs, medical laboratory technologies, doctors. There's always opportunities there, but nurses and then medical laboratory technologies, they can easily get a little training and they will be immediately put into work. But for the doctors, it's a little bit tough, because they have to do so many exams, and then they have to do a placement. So that is little bit tough. But there are some doctors who are practicing here as doctors after immigrating from Sri Lanka. Can you share several websites to find job and immigration related government website? Ganganath, please share those slides with this. මම එකත් ෂෙයා කරන්නම්. අර ටයිම් ඕවර්සීස් කියලා අපි WhatsApp group දෙකක් හදලා තියෙනවා. මම ඒ දෙකේ ඒක ෂෙයා කරනවා සයිස් ටික. අද දැන් ඒවට පස්සේ මම ඒක ෂෙයා ටික කරනවා. Oh, okay. So then that question is done. වයස කීයෙන් වගේද කැනඩා යන්න පුළුවන්? පුළුවන් තරම් ඉක්මනට ඉමිග්‍රේට් කරන්න. ඉමිග්‍රේට් කරනවා නම් මොකෝ ඕගොල්ලන්ට සමහර අයට කැනඩාවට ඉමිග්‍රේට් කළාම සමහර අයට ඉමීඩියට්ලි වර්ක් ෆෝස් එකට යන්න පුළුවන්. සමහර අයට ලිටල් ට්‍රේනින් එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕගොල්ලෝ පර්මනන්ට් රෙසිඩන්ස්ලා විදිහට ආවොත් එහෙම ගවර්න්මන්ට් එකෙන් ඕගොල්ලන්ට පුළුවන් ස්ටුඩන්ට් ෆන්ඩින් එකක් අරගෙන very low interest is charged. ඒකින්දා ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අප්ග්‍රේඩ් කරගන්න. අප්ග්‍රේඩ් කළා ඊට පස්සේ ඔයගොල්ලන් ඉමීඩියට්ලි දානවා ඒගොල්ලෝ වර්ක් ෆෝස් එකට. පුළුවන්ම තරම් ඉක්මනින් ඉමිග්‍රේට් කරනවා නම් ඒ මොකද ඊගාවට ඕගොල්ලන්ට මෙහි තියෙන process එකක් රිටයර්මන්ට් සේවිං ප්ලෑන් කියලා. දැන් ඔයගොල්ලෝ පහුවෙලා වයසට ගිහිල්ලා වර්ක් ෆෝස් එකට වැන්නට පස්සේ ඔයගොල්ලන්ගේ රිටයර්මන්ට් සේවිං ප්ලෑන් එකේ ඩිපොසිට් එක අඩු වෙනවා. එතකොට ඕගොල්ලන්ට රිටයර්මන්ට් එකට ගියාම කැනඩා ගවර්න්මන්ට් එක ඕගොල්ලන්ව බලා ගන්නවා. but depending on your needs මේ සමහරට ඒ ගවර්න්මන්ට් එකෙන් දෙන ඔෆර් එක මදි වෙන්න පුළුවන්. ඒකින්ද පුළුවන්ම තරම් ඉක්මනට ඉමිග්‍රේට් කළාට ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන් good retirement life එකක් හදාගන්න. ඒකින්ද පුළුවන්ම තරම් අඩුම වයසින් ඉමිග්‍රේට් කරන්න බලනවා නම්. This is a very good question. I'm going to answer that question. With a good A-level results, could we apply for a scholarship for MBBS in Canada? I think I already answered this question. A-level results is one step, but you need to have very good results for a very good proven results for English ability. But even for MBBS, you can't directly apply because they won't take you. You have to do a undergraduate degree in science, particularly BSc, and then you need to take the highest mark. Who has the highest mark, then go for MBBS. If you are going to pay for MBBS, that will cost you about $400,000 to $500,000. 4 to 500,000, right? Yeah. So it's very expensive, but if you can spend and then get it, you can take it back maybe within
after you graduate, maybe within 2-3 years. So pay is very high for the doctors, but getting in there is a little bit tough. Oh, so many questions. Oh, this is a good one. Sir, I am done my A-levels in 2020. Now I am following a diploma of pharmacy. Is it possible for find a degree in Canada for pharmacy? Yes, there are. But if you're thinking about undergraduate level, that's again expensive. If you can get some sort, but the important thing in here, if you're immigrating, just try to get a 4-year degree or 4 years sort of a 4-year type course, is because it then they will evaluate your course in here, and most of the 4-year courses are equivalent to Canadian courses. So then you can immediately apply for either PR or apply for a university for a little bit of a kind of like master type one, and that will be funded. So yes. Oh, this is a good one. I'm an undergraduate in electronics and telecommunication engineering. Are there opportunities for telecommunication engineers for female? Doesn't matter whether you are a male or a female. Canada does not kind of like disintegrate people like female, male. They don't discriminate. You will be treated as the male or female, doesn't matter. But telecommunication, okay, I want to tell you one of the important things. Alberta particularly is oil rich province. So there's a lot of jobs, a lot of revenue generated in that market. Roughly about 25% of GDP from Canada is coming from Alberta because of oil. But at the same time, when the oil market goes down, they lose the jobs. But you have employment insurance for 1 year, sort of like there is sort of a way to survive during that time. But I would say most of the immigrated people from Sri Lanka in here are engineers. Most of them are engineers. Doesn't matter what your field is, there's always opportunity in there, because this is known as science province. So what about the opportunities in education, chemistry or science in Canada? I think I already answered during my presentation for that one. Chemistry is my field. So you decide. We can talk. You can drop me an email and then we can have a communication. Okay. Yeah. අපි ගොඩක් ප්‍රශ්න වලට උත්තර දුන්නා. මම හිතන්නේ මේ ගොඩක් අයට අපේ මේ අන්ඩර්ග්‍රැජුවේට් එක මෙහෙ කරලා දැන් අපි කරනවා නම් අන්ඩර්ග්‍රැජුවේට් එක කරලා ඊට පස්සේ අනේක තමයි මම හිතන්නේ ඉකොනොමිකලි and හොඳ වැඩේ. මොකද කවදාවත් මේ ඉකොනොමි මම හිතන්නේ මේ ග්‍රැජුවේට් එකකට අන්ඩර්ග්‍රැජුවේට් එකකට යනවා කියන්නේ ගොඩක් එක්ස්පෙන්සිව් කියලා මට හිතෙන්නේ. කියන්නේ එහෙම අපිත් අපිට තේරෙන විදිහට මේ අනිත් එක සමහර අය හිතනවා මේ MBBS එක A level research වලින් MBBS එකට ටිකක් එක්ස්පෙන්සිව් ඒක පේ කරන්න වෙනවා. මෙහි ඩිග්‍රියක් කරලා ඒක ක්වොලිෆයි වුණාට පස්සේ අනේක තමයි මම හිතන්නේ හොඳ වැඩේ. මම හිතන්නේ. මේකයි දැන් එතනදී ප්‍රශ්නේ තියන්නේ ඕගොල්ලන්ව charge කරනවා international student fee එක. සාමාන්‍යයෙන් දැන් අපි මෙහෙ අපි සාමාන්‍ය generally ගත්තාම average course fee එක about 6,000 per year for a citizen or a permanent resident. But if you come here as an international one, then it will be 20,000. No doubt. හැබැයි අර කෝස් ටිකමයි උගන්වන්නේ. ඒ විදිහමයි. ඊට අමතරව ඕගොල්ලන්ට accommodation වලට pay කරන්න ඕනේ, food වලට ගන්න ඕනේ. ඒ ටික ඔක්කොම ගියහම generally about 30,000 විතර 30 to 40,000 විතර යනවා per year. හැබැයි ඕගොල්ලන්ට 20
our work permit එකක් හම්බ වෙනවා student work permit එකක්. ඒකෙන් සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට ඉතින් generally speaking about $1,500 විතර හොයාගන්න පුළුවන් මාසෙකට. ඒකෙන් ඉතින් ඕගොල්ලන්ට living නම් cover කරගන්න පුළුවන්, living plus little bit. course fee එක තමයි ලොකුම expensive දේ. ඒකයි මම අර ඔයගොල්ලන්ට කලින් කිව්වේ මේ partially funded එකක් හරි හම්බුනොත් usually partial funded එක funding එක යන්නේ tuition fee වලට. accept කරන්න. take the challenge. accept කරන්න. accept කළා මෙහි ආවට පස්සේ ඔයගොල්ලන්ට part time job එකක් හොයාගන්න පුළුවන්. part time job එක හොයාගන්න. හැබැයි මෙහෙමයි ලංකාවේ වගේ depend වෙන්න නම් උත්සාහ කරන්න එපා. ඒ මොකද දැන් අපිත් යුනිවර්සිටි ගියේ අපිට යුනිවර්සිටි යන්නේ වියදම් කළේ අම්මලා අපිත් නිදහස් අධ්‍යාපන ප්‍රතිඵල මේ හැබැයි ෆොරින් කන්ට්‍රි එකට ආවට පස්සේ කවුරුවක්වත් නැහැ. එතකොට එන විදිහට ඇනේ ගහන්න වෙනවා. එතකොට Tamanට සමහර බාර් එකක වැඩ ගන්න පුළුවන්, පීසා හට් එකක වැඩ ගන්න පුළුවන්, පීසා ඩෙලිවරි එකක් ගන්න පුළුවන්. එහෙම තමයි ස්ටුඩන්ට්ලා මෙහි ගොඩක් අය. ඒගොල්ලෝ කෙලින්ම ඉන්ඩිපෙන්ඩන්ට්. ඒගොල්ලන්ගේ ටියුෂන් ෆී එක ගොඩක් වෙලාවට ලෝන් එකක් ගන්නවා. ඒක very low interest rate එකක් තියෙන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ සමයකට කොහේ හරි වැඩ කරනවා. එහෙම නැත්නම් සමයකට වැඩ කළා ඊළඟ සමයකදී කොහේ හරි රටකට ගිහිල්ලා උන් ආතල් එකක් ගන්නවා. එහෙම තමයි මේ එහෙම කිසිම මෙහෙ ඩිස්ක්‍රිමිනේෂන් කියන එකක් නැහැ. මෙහෙ ඇවිල්ලා ක්ලීනින් වැඩ කරන ජොබ් කරන එක්කෙනා හොඳම සැලරි එකක් ගන්නවා. ගොඩක් වෙලාවට හાર્ඩ් වර්කින් කරන ඔය මෙකැනික්ස්ලා වගේ අය හොඳම සැලරි එකක් ගන්නවා. ඉතින් ඒ වගේ තැනක පොඩි part time job එකක් කළාම සාමාන්‍යයෙන් $25ක් විතර වගේ හොයාගන්න පුළුවන් පැයට. ඉතින් එහෙම $25ක් පැයට හොයාගත්තාම සාමාන්‍යයෙන් generally 1500ක් 2000ක් විතර එනවා අතට පැය 20ක් වැඩ කළාම. ඉතින් ඒකින්ද ඔයගොල්ලන්ට living ගැන එච්චරම worry වෙන්න දෙයක් නැහැ. හැබැයි ඉතින් job එකක් හොයාගන්න ඕනේ. ඒක ඉතින් ඒක එච්චරම challenge එකක් නැහැ. ඒකයි මම කියන්නේ tuition fee තමයි බොහොම expensive ගංගනාත්. ඒකින්ද ඔයගොල්ලන්ට හොඳම දේ තමයි undergraduate එක ඔය මම ෆොටෝ වල අන්තිමටම ෂෙයා කරපු එකේ ඉන්නේ අපි 4 දෙනාම undergraduate ලංකාවේ කළා සතයක්වත් වියදම් කළා නැහැ foreign country වල foreign education වලට. අපි ඔක්කොම scholarship හම්බ වෙච්ච අය. ඉතින් අපිට living උත් හම්බ වෙනවා tuition fees ගෙවනවා. ඒ අතර නම් තවත් part time job එකක් කරගත්තාම තව saving එකක් එනවා. ඒක තමයි bestම option එක ඔයගලන්ට කරන්න පුළුවන්. අනිත් එක ලංකාවේ system එකේ හැටියට ඔයගලන්ට easily ඒක කරන්න පුළුවන් but with the class and also good understanding good kind of like fluent in English. අපි එහෙනම් අපි අද දේශනේ අවසානයේ දක්වා ගමන් කරලා දිනවා. ඇත්තටම ඉතාමත් හොඳ දේශනයක් ගොඩක් තොරතුරු ඇත්තටම මම හිතන්නේ ගොඩක් තොරතුරු ලබා ගන්න පුළුවන් වුණා. අපිට ඇත්තටම මේකට තව ඉදිරියට අපි මේ ප්‍රෝග්‍රෑම් එක දිගටම අපි කරනවා. එතකොට ඊට කලින් මම ඒ ඊළඟ සතියේ තොරතුරු කියන්න කලින් මම හිතන්නේ අපේ සභාපතිතුමා මනෝජ් මන්ජුර පෙරේරා මහතා ඉන්නවා ඔබට ස්තුති කරන්න. එතුමාට මම ආරාධනා කරනවා පොඩි වචන ස්වල්පයක් කතා කරන්න. අපි අපේ සතිය අපි එහෙම වෙනකොට අපි ඇත්තටම මම එතුමා සම්බන්ධ වෙනකම් මම ඉදිරි සතියේ කියාමාන ටික කියන්න. ඇත්තටම අපි දැන් දිගටම මේ ප්‍රෝග්‍රෑම් එක ඉස්සරහට යනවා. ලබන සතියේ අපේ තවත් හරවත් දේශනයක් තියෙනවා. අපි ඒක කරන්නේ නාලක කරුණාකරගේ මහතා. එතුමා අපේ ඉස්කෝලේ 96 කණ්ඩායමේ ආශිෂ්‍ය. එතුමා ඔහුගේ ජීවිත පාසල් කාලයෙන් අපිට ලබා ගන්න පුළුවන් දැනුම ආකල්ප තුළින් කොහොමද අපි ජීවිතේ හැඩගස්ස ගන්න කියලා ගොඩක් හරවත් දේශනයක්. ඇත්තටම මේ දේශනේ
ගොඩක් හරවත් තත්ත්වයක් තියෙනවා. ඒ හරවත් දේශනය කරා එතුමා. ඉතින් එතුමාගේ දේශනය ලබන සතියේ තියෙනවා. ඒකට අපි නැවතත් අපි හෙට අද රෑම අපි මේ ඒක ෂෙයා කරලා හිටන් අපි link එක Google link එක දානවා. ඒතර Google form එක පුරවලා හැමෝටම මේකට සහභාගී වෙන්න පුළුවන්. ඒක ලබන සතියේ තමයි හරවත් දේශනයක් තියෙනවා. ඒ වගේම අපි ඉදිරි සතිවලදී නැවතත් දේශන කිහිපයක් හැම සතියෙම ඉරිදාවල තියෙනවා. ඉතින් ඒ ටිකට අපි ජොයින් වෙන්න කියලා අපි හැමෝටම ආරාධනා කරනවා. ඊට අමතරව අපි ඊට අමතරව අපි ඊට අමතරව අපි මේක මෙහිදී අපි අපේ Zoom තාක්ෂණයේ සපයපු නාලක කරුණාකරගේ සොහිරා එතුමා තමයි අපිට මේ Zoom තාක්ෂණය සපයන්නේ මේ වැඩසටහන සඳහා. එතුමාට ස්තුතිවන්ත වෙනවා. ඒ ගාම අපේ සභාපතිතුමා ඉන්නවා දැන් අපි සභාපතිතුමාට ආරාධනා කරනවා ස්තුති කතාව කරන්න. ගංගනත් මම ඇහෙනවද? ගංගනත් මම ඇහෙනවද? ඇහෙනවා. මට කැමරා ඔන් කරන්න පුළුවන්ද? ඔයගොල්ලන් ඔපචුනිටි එක දෙයිලා නැහැ මම හිතන්නේ. කැමරා ඔන් කරන්න. මම කතා කරගෙන යනවද? රිද්මී කැමරා එක ඔන් කරන්නද? හරි. ඔන් කරන්න පුළුවන්ද? ඔන් කරන්න පුළුවන්ද? දැන් ඔන් කරන්න පුළුවන්. alright. හරි ඕකේ. දැන් මම පේනවද? මේ පේන්නේ නැහැ වගේ නේද? නෑ කමන්නේ නෑ. මම හිතන්නේ අර ස්ක්‍රීන් එකේ මේක දාලා තියෙනද දන්නේ නැහැ නේ. රිද්මී අද right. නෑ කමන්නේ. එන්නේ. එනවා නේද? කමන්නේ. අපි ඒක කතාව කරමු. මම normal කතා කරන්නද මල්ලි? හරි. alright. අපිට සඳහා මම මල්ලිට නම් දවල් වගේ ඇතනවා. ඒත් එකම අප තක්ෂිලා සංගමේ ගංගා සිග්නල් ඩ්‍රොප් වෙනවා වගේ. ඔව්. අපි මේ තුමාගේ කොහොම තාක්ෂණික දෝෂයක් හින්දා මම හිතන්නේ තුමා සම්බන්ධ කරගන්න අපහසුයි. පොඩ්ඩක් බලමු මල්ලි. ගංගනත් ඇහෙනවා. හරි. මේ මානව සම්පත් ඒකකයේ උපසභාපති තුෂාර තමයිට සොයලාගෙනොත් එම අංශයේ උපලේකම් ගංගනා සොයලාගෙනොත් වෛද්‍ය ගංගනා සොයලාගෙනොත් මද අපේ කතානායකයා හිතවත් තුසිත් පොතුපිටිය සහෝදරයාගෙනොත් ඒකේ මම දැක්කා අපේ මේ අවස්ථාවට සම්බන්ධ වෙලා ඉන්නවා තායිලන්ත වලින් නාලක කරුණාකරගේ සොයුරත් ඒත් එක මම හිතන්නේ 200 ගාණක් වගේ මම දැක්කේ නම් ගංගනාත් මල්ලි කෙනෙක් ඉන්නවද ඔක්කොම 280 ගාණක් හිටියා ඉතින් 284ක් 200 ගාණක්ද 270 ගාණක් වගේ හිටියා මම දැක්කා මුලින්ම 284ක් වෙන්නේ. alright okay ඉතින් හැමදාමම අවසරයි alright okay
ඒ හැමදෙනාගේම අවසරයි ඉතාමත්ම සතුටුයි අතන විශේෂම සතුටුයි කියන්නේ තුසිත් පොතුපිටිය සහෝදරයා මට සමකාලීනෙක් ඒත් එක්කම මට වඩා අවසර 2-3ක් විතර බාලයි අපි එකට ඉස්කෝලේ ගියේ ඒත් එක්කම අපි එකට කෙරටින් කරා ඒත් එක්කම උඩුව ප්‍රදේශයෙන් තමයි එතුමා ඒ නන්දගේ ගේට එහා පැත්තේ තමයි තියෙන්නේ. ඒ හින්දා ලොකු සම්බන්ධයක් තියෙනවා. නමුත් මට ගොඩම සතුටු තියෙන්නේ එතුමා කියන්නේ අපේ තුසිත් මල්ලේ දැනට ඉන්න තත්ත්වය සමග කිව්වේ. ඉතින් මම හිතන්නේ මේ වකවානුවේ සහ ඊට පෙර අපේ පාසලේ බීච් ගොඩක් අය තිබිච්ච චැලෙන්ජ් එක ඒ තිබිච්ච කවුරුත් අරගෙන හිටියේ නැහැ. මම හිතන්නේ එතුමාටත් අපේ තුසිත් සහෝදරයන්ට ඒක එහෙම වෙන්නේ නැති. ඉතින් අතසම් අපි ආදිශීෂ්‍ය සංගමයක් විදියට යම්කිසි ලෙවල් එකකට මේ අවස්ථාව අපේ වර්තමාන પરම්පරාවට නැත්නම් මේ ළඟදී පාසල නික්ම ගිය කණ්ඩායමට මේ අවස්ථාවට අවශ්‍යයක් නැහැ. ඇත්තටම පාර කපාගෙන ගිය කණ්ඩායමක් තමයි අපි. ඒ වගේම තමයි ඔය අපේ තුසිත් මල්ලේ. ඉතින් මම හිතන්නේ අපිට වෙච්ච ප්‍රශ්නේ අපිට වෙච්ච ඒ ගැටලුව ඒක නැති කරන්න තමයි මානව සම්පත් කළමනාකරන අංශයෙන් ඉතින් විශේෂයෙන්ම අපි තක්ෂිලා මධ්‍යවිද්‍යාලයේ විදියට අතරම අපි නගරයෙන් බැහැරව ඉන්න විතරමත් එඩියුකේෂන් නැත්නම් අධ්‍යාපන මට්ටමින් ඉහළ මේ නමුත් එළියට යන්න බොහොම අපි දන්නේ කොහොමද කැම්පස් යන්නේ ඔහොම නැත්නම් රැකියාවක් හොයාගන්න පමණයි. නමුත් අපෙන් පිට ඒ කියන්නේ විශේෂයෙන්ම ජාත්‍යන්තරේ නැත්නම් විදේශයන්හි රැකියාවන් කරන්නේ කොහොමද? අර විශේෂයෙන්ම මම ඉතාමත්ම අගය කරනවා තුසිත් මල්ලිගේ ස්කිල්ෆුල් වක කෙනෙක් කරන්න නැතුව තමුන් එහෙම කියලා ලේබර් සිස්ටම් වල මම දෙවෙනි රිස්සු දුන්නේ ඒකට නැත්නම් හැමෝම try කරන අතර මට විශාල කෝල් සංඛ්‍යාවකුත් ආවා මේ ප්‍රෝග්‍රෑම් එක දැකලා සමහරව කිව්වා අපිටත් හොඳයි අපිටත් කැමති යන්න මේ එහෙම නැත්නම් මේක මේ අපේ પરම්පරාව රටින් බැහැර කරන හදනවාද කියලා එහෙම නැහැ. අපි මේ දැන් වර්තමාන ලෝකේ ඉන්නේ ඉස්කෝලේ යන සමයේ අපි මම හිතන්නේ සුගතදාස් ස්ටේඩියමට ගියා දෙපාරක් විතර කොහොල බර්නාඩේට ගියා කැඩිටින් ජර්සි යනවාම ඒක 10 පාරකට වැඩිය කියලා නැතුව ඇති. නමුත් දැන් ඉතින් එහෙම නැහැ. ඉතින් ඒ වගේ ඒ කාලේ ජාත්‍යන්තර ගැන හිතලවත් නැහැ. තුසිත් මල්ලිලා යන කාලේ නමුත් දැන් එන්නේ මේ ලෝකේ පොඩි ජාත්‍යන්තර පාසුලන් වැඩි. ඉතින් හැමෝටම මේ අවස්ථාව කැමති කට්ටියට යන්න පුළුවන්. අපි ඒක අවශ්‍ය පාලම සකස් කරලා දෙන්න තමයි අවශ්‍ය වුනේ. ඉතින් ඒක ඉතාමත්ම හොඳින් තුසිත් පොතුපිටිය සහෝදරයා කරා. ඉතින් මම ස්තුතිවන්ත වෙනවා සමස්තීෂණය සම්බන්ධව ඉතාමත්ම හොඳින් ඒකට සූදානම් වෙලා තිබ්බා. ඒත් එක්කම මට තේරුණා මේ ප්‍රශ්න කොට ගොඩක් අය බොහොම මේ මුන් ආස කරන ඕනම දෙයකට ඊට සමන්ට ඒ දොරටු විතර වෙයි. ඉතින් හැම ප්‍රශ්නයක්ම මේ ඇත්තටම තුසිත් පොතුපිටිය සහෝදරයට දාන්න එපා. ඉතින් අපි ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා අපේ විදේශයන්හි සේවය කරන විශේෂ මේක අනුසංගමයකට පිටවලා තියෙනවා. ඊට අමතරව කරුණාකරගේ වගේ තායිලන්ත වල ඉන්නවා, ඉතාලිය වල ඉන්නවා. ලංකාවේ ලෝකයේ බොහොම සීමිත ප්‍රමාණයක් මම දන්න තරමට ඉන්නවා තුසිත් පොතුපිටියේ ඉන්න ඊපෙරේද අපේ ආමිකේ අපේ ආදිශිෂ්‍ය
මේ සංගමය මගේ කනල් අධිශපනන් විල්සිය කියලා කියන්නේ එයාගේ දුව මේ ළඟදී මම තුසිත් පොතුපිටියත් කිව්වා කැනඩාවට ගියා. ඉතින් ඒ වගේ බොහොම සීමිත ප්‍රමාණයකින් නම් හදලා දෙන්න තමයි අපේ වෑයම. ඒතේ මානව සම්පත් කළමනාකරණය එකකින් ඉදිරියේදී හඳුන්වන දේ ජොබ් බැංක් එක දැනට මේ පළවෙනි අධීරේ අපි යන්නේ. ඉතින් ඒකේ තවත් වෙන්න පුළුවන්. ඊට අමතරව ෆොරේන් වල කියන විදේශයන්හි රැකියා කරන අයගේ වෙනම අනුසංගමයක් විදිහට හදලා එතනින් ඒගොල්ලන්ගේ අවස්ථා කොහොමද විවර කරලා දෙන්න කියලා ඕගොල්ලන්ට අවස්ථාව ලැබෙයි. ඉතින් නැවතත් මම සමස්ත තක්ෂිලානන් වෙනුවෙන්ම තුසිත් පොතුපිටිය මල්ලිට නැත්නම් සහෝදරයාට මම ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. ඒත් මේ සංවිධානය කරපු මානව සම්පත් කළමනාකරණ ඒකකයේ අපේ උපසභාපති තුෂාර තඹවිට සොහොයුරාටත් ඒත් මේ සංවිධානය කරපු වෛද්‍ය ගංගනාත් සොහොයුරාටත් මම ඉතාමත් ස්තුතිවන්ත වෙනවා. ඒකම ඉතාමත් හොඳ වැඩ පිළිවෙලක් ඉදිරියේදී අපි නාලක අපිත් එක්ක තුසිත් මල්ලි අපි සම්බන්ධ වෙන්න මම ඔයගොල්ලෝ හැමදෙනාටම සුවනාගතය ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. බොහොමත් ස්තුතියි. එහෙනම් අපි තුසිතයි අපි බොහොමත් ස්තුතියි ඔබගේ දේශනාවට. ඔබගේ වටිනා කාලයට ඒක බොහොමත් ස්තුතියි. ඉතින් අපි ඒ වගේම අපි Zoom තාක්ෂණය ලබා දුන්න නාලක කරුණාකරගේ සොයුරාටත් අපි බොහොමත් ස්තුතිවන්ත වෙනවා. එතුමා ඊළඟ සතියේ අපි හම්බ වෙමු නාලක කරුණාකරගේ සොයුරා සමගින්. එතුමාගේ පාසල් කාලයේ ලබාගත්තේ දැනුම පන්නරය සහ ආකල්ප වලින් කොහොමද ඔහුගේ ජීවිතය හැඩගාගත්තේ, ඒ වගේම ඔහුගේ ජීවිතයේ ඉදිරි කටයුතු සාර්ථක කරගත්තේ කොහොමද කියලා එතුමා කතා කරයි. ඒකත් ඉතාමත් හරවත් දේශනයක් වෙයි කියලා මට හොඳටම විශ්වාසයි. ඉතින් අපි එකතු වෙන්න ලබන සතියේ අපි සමගින් ලබන ඉරිදාත් මේ වෙලාවටම රාත්‍රී 8ට අපි හමු වෙනවා. බොහොමත් ස්තුතියි. ඔබ සැමට සුබදායි රාත්‍රිය. බොහොම ස්තුතියි.